කරනවා gift setlist code YouTube channel එකට. Android Studio series එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේ. පළවෙනි වීඩියෝ එකෙන් කතා කරන්නේ Android Studio download කරගන්නේ කොහොමද, install කරගන්නේ කොහොමද සහ Android virtual device එක install කරලා ඒකේ අපි හදන apps run කරන්නේ කොහොමද කියන දේවල් ගැන. මුලින්ම Android Studio download කරගන්න ඕනේ. ඒකට Android Studio official site එකට ගිහින් download කරගමු. link එක පහළ description එකේ තියෙනවා. මේ වීඩියෝ එකේ තියෙන විදිහට ඔයාලට download කරගන්න පුළුවන්. මේ setup file එකේ MB 700ක් වගේ තමයි වෙන්නේ. ඒ install කරන අතර වාරයේ Android Studio එකට ඕන කරන plugin features download කරගන්න වෙනවා.
ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපි ඊළඟට ඒ වේදී එහෙමත් නැත්නම් virtual device එක ඩවුන්ලෝඩ් කරලා setup කරගන්න ඕනේ. මෙතනින් අපිට තෝරගන්න පුළුවන් device categories. මෙතනින් පෙන්වන්නේ Android device list එක. අපිට කැමති device එකක් select කරගන්න පුළුවන්. device එක select කරගත්තට පස්සේ අපි Android version එක select කරගන්න ඕනේ. Android 7.1 වගේ version එකක් දාගන්න ඕන ගොඩක් හොඳයි. ඒ විදිහට device එක install කරගත්තට පස්සේ අපි Hello World app එක run කරලා බලමු. මුලින්ම අපිට පෙන්වන්නේ design view එක. අපිට ඒක coding වලින් කරන්නත් පුළුවන්. ඒත් එහෙමත් නැත්නම් design view එකෙන් coding නොකර කරන්නත් පුළුවන්. activity Java ඇතුලේ තමයි අපි අපේ coding කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ app එකේ වෙන දේවල් අපි coding කරන්නේ අතන. දැනට අපි Hello World එකේ run කරාම අපිට ඔය වගේ තමයි පෙන්වන්නේ. Android Studio කරන්න නම් Java වල යම් දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් Java tutorial එකකුත් ඉදිරියට කරනවා. ඒ නිසා දිගටම අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. subscribe කරන්න, share කරන්න අමතක කරන්න එපා.